අයිබුවන් මගේ චුටි දුල පුතාලා හැමෝටම සුබ දවසක් වේවා කියලා ඔබට ප්‍රාර්ථනා කරනවා මගේ පුතේ. ඔන්න මම අදත් ආවා ඔබට වෙනද වගේම විද්‍යාව පාඩමක් රැගෙන අද අපි කතා කරන්න යන්නේ ශක්ති ආකාර සහ භාවිතය කියන පාඩම පිළිබඳ. මොකද ශක්ති ආකාර සහ භාවිතය කියන පාඩම පිළිබඳ ඔබගේ 7 ශ්‍රේණියේ දෙවන වාරයේ සඳහා ඇති පළවන පාඩම ශක්ති ආකාර සහ භාවිතය. මගේ පුතේ අපි බලමු වීඩියෝ එකට ගිහිල්ලා කොහොමද මේ ශක්ති මොනවද මේ ශක්ති කොහොමද ඒ ශක්තිය අපි භාවිත කරන්නේ දිනදා ජීවිතයේදී. හොඳයි පුතේ, මොකක්ද ඇත්තටම මගේ පුතේ ශක්තිය කියලා කියන්නේ ඔබ 6 ශ්‍රේණියේ ඉඳලා ඉගෙන ගන්නවා ශක්තිය පිළිබඳ. පුතේ පුතේ හිතන්න ඔබ උදේ පාන්දර අවදි වෙනකොට ඔබට ශක්තිය ඔබේ ශරීරයේ ශක්තිය නැති වුණොත් ඔබට ඇඳෙන් බිමට නැගිට ගන්න පුළුවන් වේද? ඇඳෙන් බිමට බහින්න පුළුවන් වේද? බෑනේ. අතක් පයක් උස්ස ගන්න පුළුවන් වේද? බෑ. එහෙනම් මගේ පුතේ අපිට යම්කිසි කාර්යයක් කරන්න නම් අපිට ශක්තියක් ඕන. එතකොට අපි එදිනදා ජීවිතයේදී බොහෝ කාර්යයන් සිදු කරනවා. අපි අවදි වූ වෙලාවේ ඉඳලා රාත්‍රී නැවත නිින්දට යනතුරු බොහෝ කාර්යයන් අපි එදිනදා ජීවිතයේදී සිදු කරනවා. අන්න ඒ විවිධ කාර්යයන් අනේ කාර්යයන් සිදු කිරීමට අවශ්‍යයි මොකද්ද? ශක්තිය. උතේ උදාහරණයක් විදිහට වාහන පැදවීම, බර එසවීම, දිවීම, ඊට පස්සේ ලිවීම, කියවීම, ඔය වගේ විවිධ ක්‍රියා. උතේ අපි විතරක් නෙවෙයි කාර්යයන් සිදු කරන්නේ. මොකද්ද? සතුන් යන්ත්‍ර සූත්‍ර මගිනුත් මේ කාර්යය සිදු වෙනවා. එතකොට යම්කිසි කාර්යයක් කරන්න හැකියාවක් ලැබෙන්නේ අපිට ශක්තියක් තියෙන නිසා. දැන් හිතන්නකෝ පුතා මල් ක්‍රීඩා තරගයට යද්දී ඔබගේ ගුරුතුමා හෝ ගුරුතුමිය ඔබට දෙනවා ග්ලූකෝස්. ඇයි ග්ලූකෝස් දෙන්නේ? ඔබට අවශ්‍ය ශක්තිය ලබා ගන්න නේද? එහෙනම් ඒ දිවීමේ ක්‍රීඩාව සඳහා අවශ්‍ය අමතර ශක්තියක් ඔබට ලබා දෙන්නයි ගුරුතුමා හෝ ගුරුතුමිය ඔබට ග්ලූකෝස් ලබා දෙන්නේ. එතකොට මගේ පුතේ එහෙනම් අපිට යම්කිසි කාර්යයක් කරන්න ශක්තිය අත්‍යවශ්‍යයි. එතකොට පුතේ කාර්යයක් සිදුවීම සඳහා ඇදීමක් හෝ තල්ලු කිරීමක් මගින් වස්තුවක් චලනය වෙන්න ඕන. ඒ කියන්නේ මම යම්කිසි වස්තුවක් මත බලයක් යොදලා ඇදීමක් හෝ තල්ලු කිරීමක් සිදු කරනකොට තමයි එතන කාර්යයක් සිදු වෙන්නේ. අන්න ඒ කාර්යය මට සිදු කරගන්න නම් මට ඊට අදාළ වූ ශක්තිය පැවතිය යුතුයි. හිතන්නකෝ මට පුළුවන් ද ලොකු ගල් ගෙඩියක් තල්ලු කරන්න? එච්චර ශක්තියක් නෑ. ඔබට ටක් ගාලා මතක අපෝ මට නම් බෑසර් එච්චර ශක්තියක් නෑ මට. අන්න පුතේ එතකොට ශක්තිය අවශ්‍ය බව තේරෙනවද එතෙන්ට? නමුත් සාමාන්‍ය ගල් කැටයක් වීසි කරන්න කිව්වොත් ඔබ ටක් ගාලා ඒ වැඩේ කරනවා. හේතුව තමයි ඔබ දන්නවා ඔබට ඒකට ශක්තිය තියෙනවා කියලා. ඉතින් මගේ පුතාලා දූලට පාඩම් කරන්න ශක්තිය ධෛර්යය ලැබේවා, වාසනාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් අපි තවදුරටත් බලමු පුතේ. මොකද පුතේ ශක්තිය කියලා කියන්නේ කාර්ය කිරීමට ඇති හැකියාව. ශක්තිය කියලා කියන්නේ මොකද්ද මගේ පුතේ? කාර්ය කිරීමට ඇති හැකියාව. එතකොට ශක්තිය මොන අන්තර්ජාතික ඒකයක් තියෙන පුතේ. ඒක තමයි ජූල් කියලා කියන්නේ. මොකද්ද? දියුල් නෙවෙයි මගේ පුතේ, ජූල්. ශක්තියමය අන්තර්ජාතික ඒකකය තමයි ජූල් කියලා කියන්නේ. ජූල් වලින් තමයි ශක්තිය මනින්නේ. පුතේ මේ ශක්තිය ගත්තොත් හැම කාර්යයක් කිරීම සඳහාම ශක්තිය අවශ්‍යයිනේ. එතකොට ශක්තිය එකිනෙකට වෙනස් ආකාර ගණනාවක් තියෙනවා. විවිධ ශක්ති විශේෂ තියෙනවා. අපේ එදිනදා ජීවිතයේදී ඔබට මම අපි ඉස්සර කතා කරගෙන යන විවිධ ශක්ති විශේෂ තියෙනවා. මොනවද? චාලක ශක්තිය, විභව ශක්තිය, විද්‍යුත් ශක්තිය, නැත්නම් ධ්වනි ශක්තිය, එහෙම නැත්නම් ශබ්ද ශක්තිය, තාපජ ශක්තිය, රසායනික ශක්තිය, ආලෝක ශක්තිය, චුම්බක ශක්තිය, ඒ වගේ කියන බොහෝ ශක්ති වර්ග මේ ඔබ අමීපයේ ඔබ ආසන්නයේ පවතිනවා. මගේ පුතේ බලමු අපි මොකද්ද මේ ශක්තිය ගත්තොත් මගේ පුතේ මේ ශක්තිය කවදාවත් අපිට ශක්තිය නැති කරන්න බෑ.
ඇල්බර්ට් අයින්ස්ටයින් තමන්ගේ ශක්ති සංස්කෘතික නියමයේදී කියනවා ශක්තිය මැවීමට හෝ නැසීමට නොහැක සිදුවිය හැක්කේ ශක්ති පරිවර්තනයක් පමණයි කියලා. මේ අනුව පුතේ එක් ශක්ති ආකාරයක් තවත් ශක්ති ආකාරයක් බවට පත්වීම තමයි ශක්ති පරිණාමණය කියලා කියන්නේ. එතකොට ශක්ති සංස්කෘතික නියමයට අනුව අපිට අලුතෙන් ශක්තියක් නිර්මාණය කරන්න පුළුවන්ද? බැහැ. එහෙනම් කොහෙන්ද සර් මේ එක එක ශක්තිය එක එක වෙලාවට එනවනේ? එක එක ශක්තිය එක එක වෙලාවට එනවනේ පුතේ. දැන් පුතා චලනය වෙනවනේ. පුතා චලනය වෙනකොට පුතාට තියෙන ශක්තිය මොකද්ද? මගේ පුතේ චලනය වෙන වස්තු සතු තියෙනවා චාලක ශක්තිය. අපි තව දුරටත් ඒ ගැන කතා කරමු. පුතේ හිතන්නකෝ මෙහෙම. පුතා ගන්න ආහාර වලින් නේද පුතේ දුවන්න අවශ්‍ය ශක්තිය සපයා ගන්න. එතකොට එතනදී මොකද වෙන්නේ? පුතාගේ රසායනික ශක්තිය චාලක ශක්තිය බවට පත් වෙනවා. පුතේ ඊට අමතරව පුතා දන්නවා කෝෂ වියලි කෝෂ නිර්මාණය වෙලා තියෙන මොනවද මම පුතේ? රසායනික ද්‍රව්‍ය වලින් නේද? අපි තුන්වෙනි පාඩමේදී කතා කරා. එතකොට රසායනික ද්‍රව්‍ය වලින් නිර්මාණය වෙලා තියෙන වියලි කෝෂ ලබා දෙනවා මොන ශක්තියද? විද්‍යුත් ශක්තිය. එහෙනම් වියලි කෝෂයක් වගේ පුතේ රසායනික ශක්තිය විද්‍යුත් ශක්තිය බවට පරිවර්තනය කරනවා. ඒ වගේම තමයි පුතේ ඩයිනමෝ පුතේ තලබබරයක් ආධාරයෙන් කරකවලා තමයි විදුලිය නිපදවා ගන්න. එතකොට මගේ පුතේ එතන මොකද වෙන්නේ? චාලක ශක්තිය විද්‍යුත් ශක්තිය බවට බදලා අන්නෝම ශක්තිය එක ආකාරයකින්ද තව ආකාරයකට වෙනස් වීම සිදු වෙනවා. එතකොට එක ආකාරයක සිට තව ආකාරයකට ශක්තිය වෙනස් වීම කියනවා මොකද්ද? ශක්ති පරිණාමණය කියලා. එතකොට මගේ පුතේ ශක්තිය කවදාවත් නසන්නත් බෑ නිර්මාණය කරන්නත් බෑ. එතකොට ශක්ති පරිණාමණය මගේ දුර පුතාලට හොඳට තේරුණා. ඊළඟට අපි අර ඉස්සෙල්ලා කතා කරපු මෙන්න මේ විවිධ ශක්ති වර්ග ගැන වෙනම කතා කරමු මගේ පුතේ. මුදේ මොකද්ද විභව ශක්තිය කියලා කියන්නේ? මුලින් බලමු විභව ශක්තිය ගැන. විභව ශක්තිය කියලා කියන්නේ මගේ පුතේ පිහිටීමේ වෙනසක් නිසා හෝ හැඩේ වෙනස් වීමක් නිසා වස්තුවක් තුල ගබඩා වන ශක්තිය විභව ශක්තිය ලෙස හැඳින්වේ. මොකද්ද මගේ පුතේ විභව ශක්තිය කියලා කියන්නේ? පිහිටීමේ වෙනසක් නිසා හෝ හැඩේ වෙනස් වීමක් නිසා වස්තුවක් සතු ශක්තිය විභව ශක්තිය කියලා කියනවා. එතකොට පුතේ අදිනල ඔබට දුන්නක් ඔබ හදාගෙන මේ දුන්න ඇදලා බලන්න මොකද වෙන්නේ? දුන්න ඇදලා ඊතලේ නිදහස් කරනකොට නැවතත් ඒ දුන්නේ ලණුව නැත්නම් යොත නැවතත් මුල් පිහිටුමට එනවා. එතකොට පුතේ හැඩේ වෙනස්. ඒ වගේම තමයි ඔබ සෙල්ලම් කාර් එක වයින් කරලා ඇතරිය මොකද වේගයෙන් චලනය වෙනවා. ඒ වගේම තමයි පුතේ ඔබ ලෝහ තහඩුවක් රෝල් කරලා හොද්දට පොඩි වෙන්න රෝල් කරලා අතරින් ඒක වේගයෙන් දිග හැරෙනවා. ඒ හේතුව රෝල් කරනකොට හැඩේ වෙනස් වෙනවා. හැඩේ වෙනස් වෙනකොට ඒ තුල ගබඩා වෙනවා මොන ශක්තියද? විභව ශක්තිය. ඒ තුල ගබඩා වෙනවා විභව ශක්තිය. එතකොට උදාහරණ විදිහට අපිට ගන්න පුළුවන් අදින ලද දුන්නක්. ඒ වගේම ගසක ඇති ගෙඩියක්. එතකොට මගේ පුතේ විභව ශක්තිය කියලා කියන්නේ යම්කිසි වස්තුවක හැඩය වෙනස් වීමකින් හෝ පිහිටීමේ වෙනස් වීමක් නිසා ඒ තුල ගබඩා වන ලබන ශක්තියට. වගේම තමයි කැටපෝලයක් පුතාලා මතක ඇති සෙල්ලමට වගේ අඩිරූලක් අරගෙන මේසෙට සම්බන්ධ කරලා එක කෙළවරකින් පිටිපස්සට අදිනවා. අන්න ඒ පිටිපස්සට අදිනකොට මොකද වෙන්නේ මගේ පුතේ? ඒ තුල ගබඩා වෙනවා ශක්තියක් ඔබ නොදැනුවත්ම. ඒකට තමයි කියන්නේ විභව ශක්තිය කියලා. ඉතින් පුතාලා මේ ඇදපු අඩිරූල මොකද කරන්නේ? නැත්තම් ලී පතුර මත පොඩි කොළ කුලියක් තියලා ඒක නැවත අතාරිනවා. නැවත මොකද වෙන්නේ? එතකොට ඒක වේගයෙන් ඉදිරියට චලනය වෙනවා. එහෙනම් ඒ තුල ගබඩා වුණා ශක්තිය. ඒ හැඩය වෙනස් කිරීම තුල ඒ ලී පතුරේ හෝ අඩිරූලේ හැඩය වෙනස් කිරීම තුල ඒ ගබඩා වුණු ශක්තිය තමයි මගේ පුතේ මොන ශක්තිය කියලා කියන්නේද? විභව ශක්තිය කියලා කියන්නේ. විභව ශක්තිය කියලා කියන්නේ. එහෙනම් මගේ පුතාලට පැහැදිලි මොකද්ද විභව ශක්තිය කියන්නේ කියලා. මගේ පුතේ ඊළඟට අපි බලමු චාලක ශක්තිය කියන්නේ. චාලක කියන එකේ තේරුම මොකක්ද? චාලක කියලා කියන්නේ මගේ පුතේ චලනය වීම. චාලක කියන එකේ තේරුම මොකක්ද? චලනය වීම. එහෙනම් මේ චාලක ශක්තිය කියලා කියන්නේ චලනය වන වස්තුවක් සතුව සිදුවන තිබෙන
චලනය වන වස්තුවක් සතුව තිබෙන ශක්තිය. දැන් පුතා එහාට මෙහාට චලනය වෙනවා නම් මේ වීඩියෝ එක බලන අතරේ එහාට මෙහාට චලනය වෙනවා. අන්න පුතේ එතකොට පුතාට තියෙනවා මොන ශක්තියක්ද? චාලක ශක්තියක්. අනේ පුතා ඔහොම වාඩි වෙලා ඉන්නකොට පුතේ කවුරු හරි පුතා ගැසලින් ඕම යනවා. අන්න පුතේ එයාට තියෙනවා මොන ශක්තියක්ද? චාලක ශක්තිය. එහෙනම් පුතා බලන්න පාර යනකොට චලනය වෙන ඕනෑම වස්තුවක් සතුව තියෙන ශක්තිය මොකද්ද? චාලක ශක්තිය. එහෙනම් පුතා ගෙදරින් එළියට බහින මොහොතේ ඉඳලා පාසලට යන්න එළියට බහින මොහොතේ ඉඳලා පුතා චලනය වෙනවා. අන්න පුතා හිතන්න අනේ දෙයියනේ මට තියෙනවා චාලක ශක්තියක් දැන්. මට චාලක ශක්තියක් තියෙනවා. මම ඒ නිසා තමයි චලනය වෙන්නේ. මම ඒක නිසා තමයි චලනය. ඒකට සර් මට මේ චාලක ශක්තිය ඇති වුණේ කොහෙන්ද? පුතා ගන්න ආහාර සතු ශක්තිය, රසායනික ශක්තිය තමයි මොකක් බවට පත් වෙන්නේද? මෙන්න මේ පුතාගේ චාලක ශක්තිය බවට පත් වෙන්නේ. පුතේ එතකොට වැඩ කළ මහන්සිලා පුතාට මොකද වෙන්නේ? පුතාගේ ශක්තිය වෙනත් ශක්තියක් බවට පරිවර්තනය වෙලා එතකොට පුතාට අවශ්‍යයි මොනවද? නැවත රසායනික ශක්තිය වර්ධනය කරගන්න. හරිනේ? එතකොට පුතා තවත් ශක්තිය ආකාරයකින් පුතා රසායනික ශක්තිය නිර්මාණය පුතා රසායනික ශක්තිය තවත් ශක්තිය ආකාරයක් රසායනික ශක්තිය බවට පත් කර ගැනීම ඊළඟට පුතා සිදු කරයි. හොඳයි. එතකොට මගේ පුතාට තේරුණා මොකද්ද චාලක ශක්තිය කියලා කියන්නේ? චලනය වන වස්තුන් සතු ශක්තිය. පුතේ බලන්න බොහෝ වෙලාවට සුළඟක් ආවම මොකද වෙන්නේ? වැඩි සුළඟක් ආව අපේ තියෙන කොළ කෑලි පවා ගහගෙන යනවා. ඇයි ඒ? සුළඟට තියෙනවා ශක්තියක්. එතකොට චලනය වෙන සුළඟට තියෙනවා ශක්තියක්. ඒ වගේම තමයි ගලා යන ජලයේ සතුවත් ශක්තියක් තියෙනව නේද? වේගයෙන් රැඩ පහරක් ආවොත් ජල පහරක් ආවොත් ඒක මොකද වෙන්නේ? මේ තියෙන බාධක ඔක්කොම කඩාගෙන බිඳගෙන තමයි රැගෙන යන්නේ පුතේ. එතකොට චලනය වන ගලා යන ජල පාරේ විශාල ශක්තියක් තියෙනවා. ඒ වගේම තමයි චලනය වන ගල් ගැටිය. පුතා හිතන්නකෝ පුතා ඇඟේ බෝල් ගහනවා නේද? ඇඟේ බෝල් ගහනවානේ. පුතා රබර් බෝලේ අරගෙන වේගයෙන් තව කෙනෙකුට ගහන්න නැත්නම් පුතා තව කෙනෙකුගේ ප්‍රහාරයකට ලක් වුණා කියලා හිත පුදුම සනීපයක් දැනෙනව නේද? බලන්න කොච්චර ශක්තියක් තියෙනවද පුතේ. පුතා අර කවුරු හරි පුතාට චාලක ශක්තිය යොදනලද බෝලේ එල්ල කරා. ඒක පුතාගේ පිට මත වැදුනට පස්සේ මොකද උනේ? ඒක ධ්වනි ශක්තිය බවට පරිවර්තනය වුණා. බලන්න ශබ්දය කියන්නේ ධ්වනිය. අන්න එතකොට එතන ශක්ති පරිණාමනයක් ශක්ති පරිවර්තනයක් සිද්ධ වුණා. අන්න බලන්න බොහොම මේ හැමදෙස්සම බලන්න මම පුතේ ඔබ එදිනෙදා කරන ක්‍රියාකාරකම් වලින් තමයි මේ සියලුම සිද්ධාන්ත නිර්මාණය වුණේ. ඒ නිසා මගේ පුතාලට මේ විද්‍යාව අරමුණක් නෙවෙයි. හිතන්න මෙතන මොකද්ද තියෙන ශක්තිය? මෙතන මොකද්ද සිදුවෙන සිද්ධාන්තය? මේක විද්‍යාත්මකව කොහොමද පැහැදිලි කරන්නේ? හරි සරලයි. ඔබ කරන සියලුම චලන අයිති වෙන්නේ චාලක ශක්තියට. මේ පුතාලා තව විභව ශක්තිය පරීක්ෂා කරන තැනක් තමයි මොකද්ද? ගන්නවා රබර් පටියක්. ඔබට මතකද මම රබර් පටියක් අරගෙන ඩාට් එකක් තියලා ඇදලා යන්තම් යාළුවට ගාන්ට් එම් කළ ටාං කාලා දෙනවා මගේ පුතේ. අන්න බලන්න පුතා ඇද්ද නිසා හැඩය වෙනස් වුණා රබර් පටිය. රබර් පටිය හැඩය වෙනස් වුණාම ඒ තුල ගැබ්බෙනවා මොකද්ද? විභව ශක්තියක්. ප්‍රත්‍යස්ත විභව ශක්තිය. පුතා ඒක ඇදහරියොත් මොකද වෙන්නේ? ඒ ගැබ්බලා තියෙන විභව ශක්තිය නැවත චාලක ශක්තිය බවට පත් වෙනවා. හැබැයි මගේ පුතේ ගුටි තමයි කන්න වෙන්නේ සර්කින් හෝ ටීචර්ගෙන්. හරි? ඒ වගේ දඟ වැඩ නම් කරන්න එපා. විද්‍යාව ඉගෙන ගන්න හරිම රසවත්. හැබැයි ගුටි කන්න එනකොට කියන්න එපා අනේ ටීචර් මම මේ විභව ශක්තිය පරීක්ෂා කරේ. විභව ශක්තිය ඔන්න බලන්න ටීචර් කියලා ආපහු කරලා පෙන්නන්න නම් යන්න එපා මගේ පුතේ. ඇදලා රබර් පටිය ඇදලා ආපහු අතාරින්න නම් එපා. තව කවුරු හරි යාළුවෙක් ඇඟට. හරිනේ? ඒක හොඳ නැති වැඩක්. ඉතින් මෙන්න මෙහෙමයි අපිට හරි සරලයි මේ මොකද්ද චාලක ශක්තිය කියන්නේ? විභව ශක්තිය කියන්නේ මගේ පුතේ මේ විභව ශක්තිය හා චාලක ශක්තිය යන ශක්ති ආකාර වලට පොදුවේ කියනවා යාන්ත්‍රික ශක්තිය කියලා. විභව ශක්තියට සහ චාලක ශක්තියට පොදුවේ අපි කතා කරනවා මොකද්ද? යාන්ත්‍රික ශක්තිය කියලා. එතකොට කවුරු හරි කිව්වොත් මේ මෙතන තියෙනවා යාන්ත්‍රික ශක්තිය කියලා. ඒ කියන්නේ එතන විභව ශක්තිය හෝ චාලක ශක්තිය යන දෙකම හෝ එකක් හෝ යෙදෙනවා කියන එක තමයි එතන. එතකොට කවුරු හරි යාන්ත්‍රික ශක්තිය ගැන කතා කරනකොට අපේ දූල පුතාලට මතක් වෙන්න ඕන කවුද? විභව ශක්තිය සහ චාලක ශක්තිය. මොකද මතක් වෙන්න ඕන? විභව ශක්තිය සහ චාලක ශක්තිය.